නවීනතම පරිගණකා උපාංග විශ්වාසවන්ත ලෙස ඔබගේ නිවසටම ගෙන්වා ගැනීමට දැන්ම MD කම්පියුටර්ස් අපිට කතා කරන්න. MD Computers, Sri Lanka's #1 computer solutions. Hello everyone. ඉතින් වෙල්කම් කියලා පිළිගන්නවා ඔයාලට. ඉතින් ඔන්න MD Computers web එකේ තමයි මම අද ඉන්නේ. ඉතින් අද කතා කරන්නේ මේ විශේෂ මාතෘකාවක්. දැන් අපි දන්නවා හැමෝටම සාමාන්‍යයෙන් මේ තියෙන ආර්ථිකයත් එක්ක සමහර ආස දේවල් මිලදී ගන්න හැකියාවක් නැහැ. මොකද විවිධ වූ ආර්ථික දුෂ්කරතා ආර්ථික ප්‍රශ්න තියෙනවා. ඉතින් ජොබ් එකක් කරන කෙනෙක්ටත් එහෙමයි. ඉගෙන ගන්න කෙනෙක්ට නම් එහෙමයි. මොකද යාළුවා දෙමව්පිය තමයි සල්ලි වියදම් කරන්නේ. ඉතින් දැන් පහසු ගෙවීමේ ක්‍රමය ගැන කතා කරොත් එහෙම දැන් අපි ගත්තොත් එහෙම ලංකාවේ අපි ගත්ත ටීවී ෆ්‍රිජ් ඔය වගේ ලැප් විකුණන ප්‍රසිද්ධ ආයතන තියෙන ඒ වගේ අබාසිංග වගේ ඒ වගේ ආයතන තමයි ගොඩක් වෙලාවට මේ ගෙවීමේ ක්‍රමයේ තිබුණේ. ඉතින් දැන් හැම භාණ්ඩයකටම ෆෝන් එක කම්පියුටර් එක දක්වා ඒවා අලෙවි කරන ඒ ආයතන ඒ සේවා සපයන ඒ ආයතන වලට දැන් ඉතින් මේ පහසු ගෙවීමේ ක්‍රමයට භාණ්ඩය අලෙවි කරගන්න සහ පාරිභෝගිකයන්ට ඒවයින් පහසු ගෙවීමේ ක්‍රමයට භාණ්ඩ මිලදී ගන්න chance එකක් ඇවිල්ලා තිනවා. ඉතින් මේක ගොඩක් පරණ එකක්. ඉතින් නමුත් මේ ළඟදී තමයි ටික හැමෝටම ප්‍රසිද්ධ වෙන්න පටන් ගත්තේ අවුරුද්දක් වගේ කාලයක් ඇතුළත. ඉතින් කොකෝ ඇප් එක. ඉතින් මේකෙදි පුළුවන් ඔයාලට යම්කිසි භාණ්ඩයක් ඒක සම්පූර්ණ මුදලම ගෙවන්නේ නැතුව එකෙන් තුනෙන් එකක් කියන්නේ එක කොටසක් කියන්නේ සම්පූර්ණ මුදල තුනට බෙදලා ₹30,000ට එක තුනට බෙදලා වාරික 3ක ඇතුළත ගෙවාගෙන යෑමේ හැකියාවක් දැන් තියෙනවා මේ කොකෝ ඇප් එක හරහා. ඉතින් MD ආයතනයත් දැන් ඔන්න කොකෝ ඇප් එක හරහා ගණනු කරන පාරිභෝගිකයන්ට තමන්ගේ ෂොප් එකෙන් අවස්ථාව හිමි කරලා දීලා තිනවා මේ ඇප් එක හරහා ගෙවන්න. ඉතින් මම කියලා දෙන්නම් අද මේ කොහොමද මේ ඇප් එක නොදන්න කෙනෙකුට මේ කරගන්නේ. ඉතින් අපි දැන් ෂොප් කැටගරි එකට ගියොත් එහෙම අපි ග්‍රැෆික් කාඩ් අපි මේ සෙක්ෂන් එකට ගියොත් එහෙම දැන් හැමදාම ග්‍රැෆික් කාඩ් එක පැත්තටම නේ ආවෙන්නේ. ඉතින් මොනිටර් පැත්තට යන්කෝ. දැන් බ්‍රෑන්ඩ් නිව් මොනිටර් එකක් පැත්තටම මේ වෙයි ගියාම අපි නිකන් එකක් තෝරමුකෝ අඟල් 22 මෙන්න LED මොනිටර් එකක් තියෙනවා. රුපියල් 25000යි වෙන්නේ. මම මේක ඇඩ් ටු කාඩ් කරනවා. ඉතින් මේ ඇඩ් ටු කාඩ් මේ තියෙන මෙන්න මෙතන මේක ලැබුවාන් පස්සේ ඔයාලට මේ කාඩ් එක වැටෙනවා. මේ මෙතන මම කලින් ටෙස්ට් කරන්න එක දේවල් බයි කරා. අපි මොනිය විතරක් දැන් ඇඩ් කරමුකෝ. හරිද? ඊට පස්සේ මේක චෙක් අවුට් කරන්න. ඔයාලට ඕන නම් කොටේෂන් එක ඩවුන්ලෝඩ් කරන්න පුළුවන් PDF එකක්. එහෙම නැත්නම් අර අපේ SLPC free මේ කූපන් එක මෙතන ගැහුවාම මේකේ cash on delivery පාසුකමට ඒ අදාළ අමතර ගාස්තු අඩු කරන්න පුළුවන්. විශේෂයෙන් මතක් කරගන්න මේ SLPC free එක මේ මාසේ අන්තිම වෙනකල් විතරයි ඔයාලට හම්බෙන්නේ ඒ වාසිය. ඒක අපි පැත්තකින් තියමු. අපි යමු proceed to check out. ඉතින් මෙතන මේ check out ගියාම මේ තියෙන payment කරන්න පුළුවන් methods ටිකක්. ඉතින් මේ පළවෙනි එක තමයි direct bank transfer. ඒ කියන්නේ මෙතනදි වෙන්නේ ඔයාට මේ භාණ්ඩයට දැන් ඔයා මෙතන මේ direct bank transfer තෝරලා order එක place කරනවා නම් ₹25500 ඔයා MD එකේ bank account එකට දාලා ඊට පස්සේ යාලට කෝල් එකක් දුන්නම එයාලා ඔයාලගේ address එකටම ගෙදරට එවනවා ඒ භාණ්ඩේ. ඊට පස්සේ ඔයාලට courier fee එක ගෙවන්න තමයි තියෙන්නේ. ඉතින් cash on delivery දන්නවා මේ සෙලාන් credit card කතන්දරේ ඒක ඉස්සරහට ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් අද අපි කතා කරන්නේ අපේ කොකෝ app එක ගැනනේ. ඉතින් මෙන්න තියෙනවා කොකෝ buy now pay later. ඉතින් මෙතනදී ඔයාලට කොකෝ ඇප් එක ඉන්ස්ටෝල් කරගන්න වෙනවා. ඉතින් කොකෝ ඇප් එක සාමාන්‍යයෙන් Android වල Google Play Store එකෙන් තමයි ඩවුන්ලෝඩ් කරගන්නේ. ඒක නම ෆෝන් එක යූස් කරනවා නම් ෆෝන් එකෙන් තමයි ඒක ඩවුන්ලෝඩ් කරගන්නේ. මම මේ මෙමු ඇප් එක හරහා මේ මෙමු ඉමුලේටර් ඇප් එක හරහා මම ඒක වෙනම ඉන්ස්ටෝල් කරගත්තා. ඒතර මට හැකියාවක් තියෙනවා ඔයාලට මේක මේ විදිහට පෙන්නන්න. මොකද ෆෝන් එක ස්ක්‍රීන් රෙකෝඩර් එකක් ගාලා ඕක කරන එක හරිම එපා වෙන වැඩක්. ඒ නිසා මම මේ මෙමු Play 9 software එක දාගත්තා. ඔයාගේ processor එකේ virtualization on කරගෙන නම් තියෙන්නේ. අනිවාර්යෙන් on කරන්න ඕනේ මේකට. ඔයාලට පට්ට easy PC මේක කරගන්න පුළුවන්. ඉතින් මෙන්න මෙතනින් මේ සාමාන්‍ය මේකම තමයි මේ සාමාන්‍ය Play Store එකම තමයි අපි PC එකෙන් යන්නේ මේ. ඉතින් මෙතනදී ඔයාලට කොකෝ app එක සර්ච් කරලා ඉන්ස්ටෝල් කරගත්තම මෙන්න මේ විදිහට කොකෝ ඇප් එක ඩිස්ප්ලේ වෙනවා. ඉතින් මට පේනවනේ මේ ෆෝන් එකේ ස්ක්‍රීන් වගේ මෙහෙම පේන්නේ කියලා. ඉතින් මේ පොඩි හැලෝවින් ආතල් එකක් තියෙන්නේ. ඉතින් කොකෝ ඇප් එක පටන් ගද්දී මේ අපේ account එකක් හදන්න ඕනේ. ඉතින් මම මේ account එක හදන එක කරන්න ගියේ නැහැ. මෙතන එක සාමාන්‍ය දෙයක්. සාමාන්‍යයෙන් මේ
මෙතන ඉන්න මේ channel එක බලන සමහර අය මට වඩා වැඩ්ඩෝ මේ ෆෝන් වල I think ඔයාලා හොඳටම දන්නවා. ඉතින් මෙතන එතනදී තියෙන්නේ ඔයාට ඔයාගේ නම ගහලා ටෙලිෆෝන් නම්බර් එක ගහන විතරයි. එතකොට ටෙලිෆෝන් නම්බරේට කෝඩ් එකක් එනවා. ඒ කෝඩ් එක දුන්නාන් පස්සේ එතනදී වැඩේ ඉවරයි. ඊට පස්සේ ඔයාට account එකේ නමක් දාන්න කියනවා. ඔයාගේ address එක අහනවා. ඒකට ඇත්ත තොරතුරු දෙන්න ඕනේ. මොකද මේ app එක සම්බන්ධ කිසිම වංචාවක් කරන්න බෑ අපිට. හේතුව අපේ ID number සොරට ID number නැත්තම් වගේ තාත්තා කෙනෙක්ගේ අම්මගේ නමට හදන්න පුළුවන්. අපේ ඇත්ත ඇඩ්‍රස් දෙන්න ඕනේ. අපිට නීතිමය ක්‍රියාමාර්ග ඒගොල්ලෝ ගන්නවා. මොන හරි සම්බන්ධ වංචාවක් මෙතනදී අපි අතින් වුණොත් එහෙම. ඉතින් ඒ නිසා කිසිම ආකාරයක වංචාවක් සිද්ධ කරන්න යන්න ඒවා කරන්න යන්න එපා. ඒක මුලින්ම අපි ඉල්ලනවා. මෙතනින් ඉතින් දැන් අපි එතනින් ගත්තොත් එහෙම මෙතනින් ඔයාලට වෙනම පෙන්නනවා කෝකෝ ෆුඩ්. එතකොට ලංකාවේ ඔයාට මේක ඩිරෙක්ට්ලි මෙයාලගේ අර අපි කියන්නේ අලෙවි නියෝජිත තත්ත්වය ලබා ගත්ත ආයතන ලංකාවේ මෙහෙම සෙට් එකක් මම මෙතන පෙන්නනවා. ඔයාලා දන්න සෙටුත් ඇති මෙතන. හරිද? ඉතින් අන්න ඒ වයින් ඔයාලට කෙලින්ම ක්ලික් කරලා ඕනනම් කෑම නම් කෑම ඒ අවශ්‍ය හැමදේම right. ඉතින් මෙතනදී අර වැදගත් දේවල් ටිකක් දෙන්න ඕනේ. ඔයාගේ සැලරි ස්ලිප් එකක්. සාමාන්‍ය ඒතකොට දන්න එපා අයියේ මම ඉස්කෝලේ යනවා මට සැලරි ස්ලිප් කොහෙන්ද? ඉතින් ගෙදර කෙනකින් හරි දෙන්න ඕනේ. හරිද? මොකද ඔයාට දෙන්න පුළුවන් ගාන දැන් ක්‍රෙඩිට් කාඩ් එකක් අපි ගන්න ගියත් ඔයාට හිතිච්ච ගණන් වලට ක්‍රෙඩිට් කාඩ් එක පාස් කරගන්න බෑනේ. එහෙම සින්න තියෙනවානේ බොයිස් ඔයාලා ඒක දන්නවනේ. එතකොට ඔයාලගේ අප්ලෝඩ් කරන්න මෙතන ෆොටෝ එකක් ඊළඟට ID කාඩ් එකේ ඉස්සරහා පැත්ත ID කාඩ් එකේ පිටිපස්සේ පැත්ත මේ යුටිලිටි බිල් එකක් කියලා කියන්නේ ඔයාලගේ ඉලෙක්ට්‍රික් බිල් එකක් හරි වතුර බිලක් හරි මොකක් හරි මෙතනට දාන්න ඕනේ. ඒකට හේතුව ඇඩ්‍රස් එක රෙකමන්ඩ් කරගන්න. අනුන්ගේ ගෙවල් වල දාන්න එපා. හරිද? ඊට පස්සේ මෙතන අපි පේමන්ට් මෙතඩ් එක දානවා. ඉතින් දැන් ඔයාලා ස්ටෝර් එකට ගියාම දැන් කඩේකට ගියයින් පස්සේ මොනවා හරි දෙයක් ගත්තයින් පස්සේ අපි හිතමු දැන් රුපියල් 10000ක එකක් ගත්තයින් පස්සේ ඒ වාරිකය තුනකට වගේ එම බෙදිලා ඔයාලට රුපියල් 3000 ගණක් වගේ තමයි ගෙවන්න තියෙන්නේ. එතකොට එතනදී කඩේ එක්කෙනාගේ කිව් දෙන එක ඔයා මෙතන ස්කෑන් කරන්න විතරයි තියෙන්නේ. ඒක එතනදී බලා ගන්න පුළුවන්. මහා දෙයක් නෑ. ඊළඟට මතක තියාගන්න ඕනේ සාමාන්‍යයෙන් මෙතන මම මේ ඔක්කොම දීලා නෑ. එතන මගේ මේ බිඳුව පෙන්නන්නේ ඒකයි. හැමෝටම එකපාර රුපියල් ලක්ෂය මේ 50000 එහෙම දෙන්නේ නෑ. හරිද? ඔයා මේකෙන් මේ ගණදනු කරන්නේ පළවෙනි වතාවටනේ කොකෝ ඇප් එකෙන් ගණදනු කරන්නේ. පළවෙනි වතාවනේ. ඒ හින්දා ඔයාට සාමාන්‍යයෙන් මුලදී රුපියල් 5000 ගාණක් 6000 ගාණක් අන්න ඒ වගේ ගාණක් තමයි ඔයාට මේ පහසුකමට මුලින්ම හම්බෙන්නේ. ඒක පාට ඔයාට මේ ඇප් එක ඉන්ස්ටෝල් කරගෙන ගියා කියලා රුපියල් ලක්ෂයක් විතර එකපාර මේ ගෙවන්න කරන්න මුකුත් ගන්න හම්බෙන්නේ එහෙම දෙන්නේ නැහැ. මොකද අපි උනත් එහෙම දෙනවද? අඳුරන්නේ නැති කෙනෙක්ට එකපාරට ණයක් ඉල්ලුවා කියලා අපි සල්ලි දෙනව ගොඩක් නැහැනේ. නේද? ඒ වගේ තමයි බැංකුවක් වුණත් එහෙමනේ. එකපාර ලෝන් පාස් කරන්නේ නැහැ ලක්ෂ ගණන් නේ. ඉතින් එහෙම දෙයක් තියෙනවා. හරිද? ඉතින් ඒ නිසා සමහරවිට මෙතන 6000ක් 7000ක් 10000 අඩු ගාණක් එහෙම වෙනවා. ඉතින් ඔගේ 3-4 පාරක් ගණදෙනු කරලා තියෙනවා රුපියල් 50000 60000 ලක්ෂ 5000ක් සමහර අයට හම්බ වෙනවා. එතකොට ඉතින් කරන්න තියෙන මහ දෙයක් පොඩි දෙයයි. අපි හිතමු මෙතන රුපියල් 5000ක් ක්‍රෙඩිට් එකක් හම්බුණා කියලා. එතකොට සාමාන්‍යයෙන් ඔයාට රුපියල් ඒ කියන්නේ ඒ ගානට සමාන වටිනාකමක් තියෙන දෙයක් ඔයාට එතනින් මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඒකත් මම මෙතනදී මතක් කරන්න ඕනේ. ඉතින් ඔය පහසුකම තමයි තියෙන්නේ. ඉතින් ඔයාට ඉන්න MD එකට ගිහිල්ලා එයාලගේ ඩිවයිස් එක මේක තියෙනවා. මොකද මේක තියෙනවා කස්ටමර්ස්ලට වෙනමයි මර්චන්ට්ස්ලට වෙනමයි. ඉතින් එතකොට එයාලා කියනවා මෙන්න ඔයා කොකෝ ඇප් එකෙන් පේ කරනවා නම් මෙන්න මෙච්චරයි ඔයාට පේ කරන්න ඕනේ. අනික තව දෙයක් තමයි මේකේ ප්‍රමාද වුණොත් එහෙම ටිකක් ලොකු පොලියක් කපා ගන්නවා. ඒක වැඩි වෙන්න ඔයාලා නීතිමය ක්‍රියාමාර්ග ගන්නවා ඒගොල්ලෝ ප්‍රමාද වීම වලදී. තව පොලිය වශයෙන් යම්කිසි ගානකුත් ඒගොල්ලෝ මේක ඇඩ් කරනවා. ඉතින් ඒව නම් ෂොප් එකෙන් තමයි සාමාන්‍යයෙන් ඔයාලට දැනගන්නට වෙන්නේ. හරිනේ? ඉතින් හරිම පහසුයි. දැන් ඉතින් අර මෙන්න මෙතනදී ඉතින් ඔයාලට MD එකට ගියාම මේක කරගන්න පුළුවන් මේ විදියට. ඉතින් අර ඉස්සර වගේ දැන් ලොකුට දත ගන්න ඕනේ නැහැ. හැබැයි ඉතින් කරන්න තියෙන්නේ මේකයි ඇප් එක ඔයා ටිකක් පාවිච්චි කරලා තියෙනවා. එකපාර නම් ලොකු ගණන් ගන්න හම්බෙන්නේ නැහැ. ඒක මම මුලින් මතක් කරලා ඉන්න ඕනේ. ඊළඟට දැන් මෙතන තියෙන පේමන්ට් 4යි නේ. ඔන්න පස්වෙනි පේමන්ට් එක තව සතිය දෙකකින් විතර ඇඩ් වෙනවා මෙතෙන්ට. ඒක පට්ටවාසි. තව දෙයක් මට කියන්න මතුණා. කොකෝ ඇප් එකට ක්‍රෙඩිට් කාඩ් ඩෙබිට් කාඩ් කියන්නේ දැන් ඒක තමයි අනිත් ප්‍රශ්නේ. කොකෝ ඇප් එකට එහෙම මේ ක්‍රෙඩිට් කාඩ් විතරක් ඕන කියලා ගන්න නැහැ හොනේ. ඔයාලට තියෙන ඩෙබිට් කාඩ් එකක් නම් ඒ ඩෙබිට් කාඩ් එක හරි මෙතෙන්ට ඇඩ් කරන්න පුළුවන්. හරිනේ? ඒක මතක තියාගන්න. කොකෝ ඇප් එකට එහෙම කාඩ් ભેදයක් නැහැ. ක්‍රෙඩිට් කාඩ් ඩෙබිට් කාඩ් දෙකටම ඔයාලට ඇඩ් කරගන්න පුළුවන්.
ඉතින් මම මේ කියන්නේ ගියේ MD එකෙන් තව වාසියක් ඔයාලට හදලා දෙනවා. ඒක නම් ක්‍රෙඩිට් කාඩ් වලට විතරයි. තව මාස සතියකින් ඒ වගේ කාලයක් තුළ ඊළඟ මාසෙදී ඔක වැටෙයි මෙතෙන්ට. එතනදී කරන් දෙන්නේ මේකයි ක්‍රෙඩිට් කාඩ් හරහා ඔයාට වාරික 10කින් විතර වගේ ගෙවන්න. එතකොට ඒකට කොකෝ ඇප් එක සම්බන්ධයක් නැහැ. ඒක ඩිරෙක්ට්ලි ෂොප් එකත් එක්ක සිංගරෙන් ගෙවන්න ගන්නවා, අබාන්සෙන් ගෙවන්න ගන්නවා. නම් ඒ වගේ ඔයාලට මේ වෙනම ගෙවන්න ගන්න හැකියාවක් ලැබෙවි. ඒක සහ සති දෙකකින් විතර තමයි ලැබෙන්නේ. ඒකටත් ඉතින් කොන්දේසි කීපයක් තියෙවි. අපි මම ඒක ඊළඟට අප්ඩේට් කරන්නම් ඔයාලා. ඉතින් අද මගේ ප්‍රධාන මාතෘකාව උනේ මේ කොකෝ ඇප් එක හරහා මොකද්ද මේ කරන්න කියන එක. ඉතින් මේක ෆෝන් එකෙන් දාගන්න පුළුවන්, මෙච්චර දත ගන්න ඕනේ නැහැ. මම මේ මට ස්ක්‍රීන් රෙකෝඩර් එකක් දාගන්න ඕන ඉඳන් මම මේ PC එකට මේක දාගෙන එමුලේටර් එකක් දාගෙන මේ වැඩේ මෙතනදී කරේ. හරි. ඉතින් මේ එමුලේටර් එක ගැනත් ඉතින් ඔයාලා දන්නේ නැත්නම් දාගන්න මෙමු 9 එක හරි ෂෝක්. ඔය ඉස්සර එහෙම මම ඒක ඔය zoom කරන කාලෙම ඔක තමයි දාගත්තේ මේක. මේ රයිට්. හොඳ වැදගත් වැඩක් කරගන්න පුළුවන් මේක. ඉතින් එහෙනම් ඔන්නම තමයි අද වීඩියෝ එක. තව ඉස්සරහට මේ වගේ අප්ඩේට් අරන් එන්න. ඉතින් මේ නිකන් මම දාන වීඩියෝස් කියන්නේ ෂොප් එකේ ගිහලා කරන්නව නෙවෙයි. ඉතින් අර එන අයිඩියාස් අනුව එයාලගේ මත අනුව එයාලගේ අදහස් අනුව මම මේ ඔයාලට පහසුවට දාන වීඩියෝස්. ඉතින් මං හිතනවා මොනවා හරි ප්‍රයෝජනයක් කාට හරි මෙහෙන් හම්බෙයි කියලා. රයිට්. ඉතින් එහෙනම් මං ගිහලා එන්න. GG's boys, bye. Let's meet again.